මොකද හිතෙන්නේ? හායි ඉතින් කතරගම සෙට් එක. මේ මොකද්ද? ඈ? මොකද්ද කරන්නේ? පිටිපස්සද බං? මොකද්ද කරන්නේ? හරි හරි බලමු අපි try එකක් දීලා. දැන් මේ කොලේ පත්තු වෙනව නේද ඔමිත? ඔව්. බෑනේ. ඒ කියන්නේ කොහොම කරා පත්තු වෙනව මේකනේ. ඔව්. මම වැඩ වැඩ මං පෙන්නන එකපාරක්. ඒක කරාම මේ පත්තු වෙන්නේ නෑ. කොලේ පත්තු වෙන්නේ නෑ. ඔව්. කරන්නේ බලන්න. ඔව්. ඔය මේක ගන්නකො. කෝප්පේ. කෝප්පේ ගන්න. තව පොඩි අර එක කැමරා එකට නින්දට යනවා. කොහොම කරා හිතෙන්නේ? පිච්චෙන්නේ නෑ. කළු පාට වෙන විතරයි. කොහොමද ඒක? නියමයි. ඒ මොකේ? මං දන්නේ කොහොමද? දාන්න කට්ටිය පොඩ්ඩක් දාවි. නේ? හ්ම්. කොච්චර කරත් ඔච්චර තමයි හැබැයි. නේ? කළු වෙනවා විතරයි. ආයෙ ගියා නෝ. නියමයි වැඩි. සුළු වැඩක් ඒ. හ්ම්. නිකන් ඇල්ලුවා කොහොමද පිච්චෙනවද? නිකන් යනවා පිච්චුණා. කෝප්පේ තියලා ඇල්ලුවාම පිච්චෙන්නේ නෑ නේ. පිච්චුන්නේ නෑ නේ. හ්ම් කළු වෙනවා විතරයි. හ්ම්. එහෙනම් ඉතින් පොඩි වැඩක් පෙන්නුවේ නේ. ඔව්. මොකෝ කියන්න තියෙන්නේ එහෙනම්? නෑ හතර මන්න මන්න. හතර මන්න. මං එක්ක ඉන්න. ජය. ජය.